CPU එකේ අංක වලින් මොනවද කියවෙන්නේ කියලා බලමු. ඉතින් සියලු දෙනා පහදවක YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකට. ඉතින් ඔයාලට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි ඔයගේ CPU එකේ ඇත්තටම අංක 4ක් වගේ අංක සංඛ්‍යාවක් තිබෙන මොකද්ද මේ අංක 4න්ම කියවෙන්නේ කියන එක. වැඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් අද අපි මේ සම්පූර්ණ වීඩියෝ එකේ කියන්නේ ප්‍රශ්නේ මොකද්ද කියන එක. ඉතින් ඕගොල්ලෝ මේ වෙලෙදි PC එකක් බීට් කරගෙන ඉන්න PC එකක් බීට් කරගෙන හිතා ඉන්නකොට ඕගොල්ලන්ට ප්‍රොසෙසර් එකක් වගේ ගන්න ගියත් ලොකුම ප්‍රශ්නේ තමයි ඇයි මේ ප්‍රොසෙසර් වල එකම සමාන ප්‍රොසෙසර් වල එක ජාතිය අංක තියෙන උදාහරණයක් විදිහට අපි ගත්තොත් i5 කියන CPU එකක් ගත්තොත් සමහරක් වෙලාවට i5 3400 700 3350 3470 3570 එහෙම මොඩල් නම්බර් ගොඩක් එනවා. ඇත්තටම මේ විදිහට මොඩල් නම්බර් එන්නේ. ඇයි මෙහෙම මොඩල් නම්බර් වෙනස් වෙනවා තියෙන වාසිය මොකද්ද කියන එක තමයි අද මේ වීඩියෝකින් කියලා දෙන්නේ. ඉතින් තම channel එකට අලුත් එක්ක ඉන්නවා පල්ලෙහා තියෙන subscribe button එක අමතක click කරන්න අමතක කරන්නත් එපා. එතකොට අපි බලමු ඇත්තටම මේ ප්‍රොසෙසර් එකේ අංක 4න් පළවෙනි අංකය මොකද්ද කියවෙන්නේ කියලා. නැත්නම් මේ පළවෙනි ඉලක්කමෙන්. ඉතින් ඔයාලට මේ පළවෙනි ඉලක්කම ගැන කතා කරාම කෝඩ් ඩූ වගේ තියෙන එක නෙන්න. ඔයාලට මේ පළවෙනි ඉලක්කමට අතර ඉස්සරහින් අක්ෂරයකුත් දකින්න හම්බ වෙනවා E කියලා. එහෙම නැත්නම් E කියන අක්ෂරය කියලා එකක් එනවා. එහෙම E අක්ෂරය නැත්නම් Q කියන අක්ෂරය එනවා. මේ E එහෙම නැත්නම් මේ කැපිටල් E අක්ෂරය කැපිටල් Q අක්ෂරය එන්නේ ගොඩක් වෙලාවට ඔයා පාවිච්චි කරන්න ඉන්න කෝඩ් ඩූ එහෙම නැත්නම් LG short 775 කියන සීරීස් එක තමයි මේ අංක සීරීස් එක එන්නේ. ඉතින් මෙතනින් කියවෙන්නේ ඒ ඔයා ගන්න CPU එක first gen එහෙම නැත්නම් first gen එකට කලින් ආපු කෝඩ් ඩූ සීරීස් එකක් කියන එක තමයි කියවෙන්නේ. ඒ කියන්නේ LG short 775 කියන එක. ඊට පස්සේ ගියාට පස්සේ Intel Core series model එකට යද්දී ඔයගොල්ලන්ට හම්බ වෙන දෙයක් තමයි මේ E අක්ෂරය සහ Q අක්ෂරය ඉස්සරහින් අයින් වෙලා එතන කෙලින්ම අංක 4ක් එතන අංක 3ක් දකින්න හම්බ වෙනවා. මේ අංක 3න් එන i5 850 i7 870 කියලා මේක එකේ જાති මොඩල් නම්බර් වලින් එන ඒවා ඇත්තට මොනවද? ඉතින් මේ ඉස්සරහා අංකේ නැත්නම් මේ අකුරු 3ක් තියෙනවා නම් ඒක first gen එකක් වෙනවා. එතනදී අපිට ඉස්සරහන් දකින්න හම්බෙන්නේ අකුරු ඉලක්කම් 3ක් හින්දා ඒක first gen කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ මේකේ ඉලක්කම් 4න් එනකොට මුලින්ම අපිට දකින්න හම්බෙන සංඛ්‍යාව තමයි 2 කියන එක. ඉතින් මේ 2 කියන එකෙන් කියන්නේ second gen කියන එක. second gen කිව්වට පස්සේ සමහරක් වෙලාවට මෙතනදී අපිට Xeon CPU වල ඉස්සරහින් 2 තිබුණා කියලා Xeon CPU එක second gen වෙන්නේ නැහැ. මොකද එතනදී Xeon කියන එකට වෙනම නාමාවලියකින් යන හින්දා. ඉතින් Xeon CPU එක අනිවාර්යයෙන් ඉස්සරහින් simple E අක්ෂරයක් අපිට දකින්න හම්බ වෙනවා. ඉතින් Core වගේ series එක නැත්නම් Core i3, Core i7, Core i5 වගේ ගියාට පස්සේ මේ 2 කියන සංඛ්‍යාවකෙන් generation එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ දෙවෙනි අක්ෂරය මොකක්ද ඇත්තටම කියවෙන්නේ? මේ දෙවෙනි අක්ෂරය ඔයා ගන්න CPU එක උදාහරණයක් විදිහට second gen i5 එකක් කියමුකෝ 2300 කියලා මොඩල් එකක් තියෙනවා. ඉතින් 2300 මොඩල් එක ගන්න එකද 2500 මොඩල් එක ගන්න එකද කියලා හිතා ගන්න එක. ඉතින් මේ 2300 මොඩල් එක 2500 මොඩල් එක යද්දී ගොඩක් වෙලාවට මේ boost clock එක සමහරවිට වැඩි වෙනතෙන් තියෙනවා. සහ ඉතින් මේකේ on board graphic වල කිසිම වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. මෙතන වෙන සිද්ධ වෙන්නේ මොකද boost clock එක වෙනස් වෙන එක. ඊට පස්සේ මේ දෙවෙනියේ තියෙන අක්ෂරය ටිකක් ඉහළ අක්ෂරයක් වෙනවා කියන්නේ ඔයගේ processor එක ගොඩක් හොඳ CPU එකක් වෙනවා කියන එක. ඉතින් මේක AMD වලට අදාළ දෙයක්. AMD CPU එක ගන්නකොට ඔක්කොලා දෙවෙනි අක්ෂරය පළවෙනි අක්ෂරයෙන් වගේ ජෙනරේෂන් එක බලා ගන්න පුළුවන්. දෙවෙනි අක්ෂරයෙන් මේ CPU එක මොන වගේ හොඳ CPU එකක්ද කියලා දාලා අවබෝධයක් ගන්න පුළුවන්. ගන්න කලින් ඕගොල්ලන්ට. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක බොහොම පොඩි වීඩියෝ හොඳ ඕගොල්ලන්ට යම් කිසි දැනුමක් එන්නේ නැති කියලා. තාම channel එකට අලුත් එක්ක ඉන්න නම් channel එක subscribe කරන්න තමයි කරන්න එපා. එහෙනම් හම්බ වෙනකන් අලුත් වීඩියෝ එකකින් ඕගොල්ලන්ට සුබ දවසක්.